ආයුබෝවන්, මේ ඔබ අමතන්නේ කටාන ප්‍රාදේශීය සභාවේ ප්‍රචාරක අංශයයි. ඩෙංගු යළි හිස ඔසවයි. මීළඟ ගොදුර ඔබේ ආදරණීයන් විය හැක. මේ වන විට ඩෙංගු අධිවසංගත තත්ත්වයක් දිවයින පුරා වර්ධනය වී ඇති බැවින් කටාන ප්‍රාදේශීය සභාවේ සභාපතිතුමියගේ උපදෙස් පරිදි කටාන ප්‍රාදේශීය සභාව හා සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය එක්ව සංවිධානය කරනු ලබන විශේෂ ඩෙංගු මර්දන වැඩසටහනක් 2026 හයවන මස 27 වන දින එනම් හෙට දින ක්‍රියාත්මක වේ. ඔබේ නිවස ආයතනය තුළ හා අවට පරිසරයේ මදුරුවන් බෝ විය හැකි ස්ථාන හැකි ඉක්මනින් ඉවත් කරන්න, විනාශ කරන්න. හෙට දින ඔබගේ පරිසරය පරීක්ෂාවට පැමිණෙනු ඇත. එම පරීක්ෂා කිරීම වලදී මදුරුවන් බෝවන ස්ථාන හමු වුවහොත් රුපියල් 25,000ක දඩ මුදලකට යටත්ව දැඩි නීතිමය ක්‍රියාමාර්ග ගනු ලැබේ. එක් වෙමු, පරිසරය සුරකිමු, ඩෙංගු පරදමු. ස්තුතියි.